පස්සේ රට ඇතුළත තියෙන සියලුම ආනයන වලට සහතිකයක් දෙන්න ඕනේ. ඒ සඳහා මුදල් ගෙවීම බැංකු ක්‍රමය තුලින්ම පමණයි කරන්න පුළුවන් වෙන්නේ කියන ක්‍රමවේදය තමයි දැන් සකස් කරන්න යන්නේ. ඒතර බැංකු ක්‍රමයට පිටතින් මුදල් ගෙවලා ආනයන කරොත් ඒක අපේ කස්ටමර් එකෙන් ක්ලියර් කරලා ගන්න බෑ. එහෙම ආනයන කරන්න හම්බෙන්නේ නැහැ. ඒ ක්‍රමවේදයක් නැහැ එතකොට. ඒතර සියලුම ආනයන වලට මුදල් ගෙවීමෙන් ඉදිරියට මේ සර්කියුලර් ඉෂු කරාට පස්සේ අද කරන්න වෙන්නේ බැංකු ක්‍රමය තුලින්මයි. අනිත් එක අනිත් පැත්තෙන් අපි ඉල්ලා සිටින්නේ ඒ පිටත වෙළඳපළට ඩොලර් සපයන කවුරු හරි පිටරට ඉන්න කෙනෙක් මෙහාට වෙන මුදල් හරි නැත්නම් අපේ අපනයනකරුවෙක් හරි කවුරු හරි කෙනෙක් එහෙම කරනවා නම් ඒගොල්ලන්ගේ අපි ඉල්ලන්නේ කාරණික ඉල්ලා සිටින්නේ මීට පස්සේ පුළුවන් තරම් ඒ වැඩේ කරන්න එපා. මොකද එහෙම එව්වට මෙතන වෙළඳපළක් නැහැ ඒකට. එතකොට අර මේ ඔෆිෂියල් රේට් එකයි බ්ලැක් මාකට් එක අතර වෙනස අඩු වෙනවා. අඩු වුණාම බැංකු ක්‍රමයේ තුලට බැංකු සිස්ටම් එකේ ලිකුවිඩිටි එක වැඩි වෙන විදිහට තමයි මේ ක්‍රමයේදී හදන්නේ. IMF සාකච්ඡාවලදී එතනදී මුදලැවතුමා මේ ලබා දීපු ඉන්ටර්වයුස් වලදීම දැනගන්න ලැබුණා රටේ සමහරක් රාජ්‍ය ආයතන ගණනාවක් පිළිබඳව ප්‍රතිව්‍යුහගත කිරීම 30ක් 40ක් විතර පැහැදිලිවම හඳුනාගෙන තියෙනවා කියලා. ඒවා වැඩ කටයුතු කොහොමද මේ වන විට? විශාල يعني ප්‍රධානම ආයතන කියලා තියෙන රාජ්‍ය චේටෝන් එන්ටර්ප්‍රයිස් කියලා තියෙන CPC එක CB එක ශ්‍රී ලංකන් එයාලයින් තමයි ලොකුම තුන. එතකොට ඒ තුනෙන් තමයි විශාල වශයෙන් ඔය පාඩු ලබන තත්ත්වයේ පාදීට අමතරව ජල සම්පාදන මණ්ඩලය ගෑස් ලීටර් ගෑස් වගේ ඒවා ඒවත් රජයට අයිති දේවල්නේ. කොහොමත් අපි දැන් හැමෝම තේරුම් ගත් දෙයක් තමයි මේ වගේ ආයතන මේ විදිහට පවත්වාගෙන යෑමට හැමදාම කරන්න බෑනේ. විදුලි වල මණ්ඩලයේ පාඩු ලබන්න යන එක සීමාවක් තියෙනවා. යම් කිසි දවසක ඒක පාඩුව අවසානයේ ගවන්නේ රජයෙන් කියන්නේ මේ බදු ගවන්නාගේ මුදල් තමයි පාවිච්චි කරන්න වෙන්නේ. දැන් ඒක ගෙවනට වඩා මේක තියෙන ප්‍රශ්නේ විසඳගන්න ඕනනේ. ඒක මං හිතන්නේ හැමෝම දැන් තේරුම් අරගෙන තියෙන්නේ.